Hey. නමස්තේ කඩාගන්න ආපු එවුන්ට නමස්තේ ළමයි. ඕක කැරකිලා මිසක් කළු කලන්තේ නෙමෙයි. නැති තැන චණ්ඩිය උන් ආවේ අපි ගිඩි නෙමෙයි. අපි දැඩිස් කියන්නේ මහ ලොකු සිඩි නෙමෙයි. එහෙන කාලක සිට පොරක කාලා සෙල්ලම ගේමක් ගහගෙන බැරි වෙච්ච මෝඩ පකාලා මිස් නොකර බලාපන් අකුරක් ගානේ මල්ලි යපු ඩිස් නොකර එමන ආවන් කොහමද සුනා ඔබ කියපු ආරංචිය මෙම්බර් සොසයිටි එක ගල් කෝස් දාන. මට හරියන්නේ නෑ ගෝත්‍රය බොරු මෝස් දාන. නෝබගේ මං ගහලා වැඩි කරගන් අප්පා ලූස් ගාන. මම ලූස් නෑ බං මේ ජීවිතේ අම්බලා තියෙනවා බොල වගේ හුත්තල දාස් ගාන. කියපන් බාස් ගාන ඕනම කැරියක් කණ්ඩම් කරනවා බිම දාලා දාස් ගාන. ගන්නන් අම්මර සිරි කළා දන ගහපන් කැරි කොල්ලා. ඉස්සර වගේ නම් ගෙදරට එන්නේ දැන් බෑ හුත්තම මැරි කළා. හිත දුරා නම් සොරි කොල්ලා. අඩෝ කැරි කොල්ලා ගනින් දුකවා මෙහෙන් දැම්මොත් ඉඳන් මම තම මුක වාඩාන් කැරි පොන්සි ලුක ආ අවධානෙ නිදපා මගම් පුරින් ගන්න එපා හොකෝ උඹලා ගෙවල් එහා පැත්තේ අපේ මාමලා ඉන්නේ දැන් ගතෝ ගහන්නේ නෑ කම්මුලත් ගාවල වයි උඹ වගේ උන් තමා දෙක දෙද්දි පාවල දෙන්නේ එලි බහින්න එපා උඹ රෑවල කොල්ලෝ නාවල ගන්නේ. ජම්බෝ රියල් ගෲප් එක මේට බෙදන්න මේතර දාලා. උඹෝ ඩීල් දැම්මලා ගෙදරට යවනවා මාතර ගාලා. දාන බෝතල් පාරක් ගෙනවන දැන් උඹට හාම නල්ලු. ගැට ගාලා සිට උත්තෝ උඩාලිනව සමනල්ලු. ආ මෙන්න අවුලක්ද තම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන්න නම් ආවේ අයියේ කියන්න නම් ආවේ. වැහෙන්න මොකුන්ද ඉදකින් ටව් කරන ගමද. ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක් කියන් නම් ආවේ. ආ මෙන්න අවුලක්ද තම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන්න නම් ආවේ අයියේ කියන්න නම් ආවේ. වැහෙන්න මොකුන්ද ඉදකින් ටව් කරන ගමද. ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක් කියන් නම් ආවේ. ගෙවල් නිදි සිංහයන් හැරවන්නේ මොකෑ ඔහෙ ගොරවන්නේ ඔහොමද හුත්තෝ ඔරවන්නේ වත්ත ඇතුලේ දියාලු මොන බල සැරවන්නේ උන් දරු නෙමෙයි දැරියන්නේ කීබෝඩ් කැරියන්නේ උන් හෙන මැර යන්නේ කැරි කැට යන්නේ උඹ වත්ත ගැට ගාලා හුත්තෝ මම ගෙට යන්නේ අපි නම් අගේට යන්නේ ෂී චේන් උඹ ගෑණි මගේ පිට නෑ මේක අපේට යන්නේ. වගකීමෙන් තොරව සින්දුවක් දාමු ඔන්න හේ. කවුද මං පුරෙන් ගේමි ලපු උන් නැහැ. සමරන ගැට්ට දාලා ගැට්ට ගාන පෝල් ගහේ ගෑනු දම්මල උරුඩ ගස්සන ඩෝන් ගාලා මුල් ගහේ. උඹ මොනම පක්කයා වුණත් අපිට මොකෝ පෝස්තරේ හිටියන් නොහිටියත් මේ මට මොකෝ ආයි කොට පකෝ උඹ පලයන් දාගෙන පික්මි ෂෝක් කරනවා අපිත් ඉන්ටර්විව් කරන බග්මි. ඉක්මන ලෝකෙට කඩවඩ උඹේ හැසිරීම සීරෝ අතාරින්නේ ගඩවඩ උඹලගේ හිපෝ පීරෝ වෙන්න මොන හරි පැත්තක් බලපන් මූට තීරුම් කරපන් බ්‍රෝ සික්ස් පුළුවන් හුත්තක් කරපන් කවුරු හරි උගන්නපන් බේසික්ස්. කොහෙද ටවුන් එක? අපි තමයි යාළු දුන්නේ කොල්ල හොයන සවුන්ඩ් එක. හා බලපන් උඹලා අපේ ක්‍රවුඩ් එක. පිළිගන්න බැරි නම් අම්පෙයාගෙන් අහපන් අවුට් එක. රැවුලක් නැති පෙනුමෙන් උඹ මට නම් කම්බි පණුවෙක්. උඹලා තාප්පේ අපේ උන් ගහවි මාගම්පුරේ යනුවෙන් යන්න වෙන්නේ කිලි කරුවෙන්. අපි ආස ඉන්න අමුවෙන් මේක ලියන්න කලින් ගහපු බඩුත් ගත්තේ කොරලැස් ගමුවෙන්. ආ මෙන්න අවුලක්ද තම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන්න නම් ආවේ අයියේ කියන්න නම් ආවේ. වැහෙන්න මොකුන්ද ඉදකින් ටව් කරන ගමද. ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක් කියන් නම් ආවේ. ආ මෙන්න අවුලක්ද තම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන්න නම් ආවේ අයියේ කියන්න නම් ආවේ. වැහෙන්න මොකුන්ද ඉදකින් ටව් කරන ගමද. ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක් කියන් නම් ආවේ.